ESL Gemma, best trading teacher in Sri Lanka. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ISL Gemma YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝටම. ඔන්න යාළුවනේ අද අරන් ආපු වීඩියෝ එක තමයි ඔයගොල්ලොන්ට ඊයේ මම වීඩියෝ එකක් අරන් ආවා රිස්ක් එක අඩු කරන් කොහොමද Forex එකේ ට්‍රේඩ් එකක් ගන්න කියලා. ඉතින් ඒ වගේම අද ට්‍රේඩ් එන්ට්‍රි දෙකක් ගත්තා. ඒ දෙකම සක්සස් වෙච්ච හැටි තමයි ඔයගොල්ලොන්ට පෙන්නන්නේ. ඉතින් ඒ වගේම මේකේ ඇඩ්වාන්ස් කතන්දරයක් තියෙනවා නැත්නම් ඇඩ්වාන්ස් විදියක් තියෙනවා. ඊයේ අර මම කියලා දුන්නා වගේ මේකේ සාමාන්‍යයෙන් ඔයාලට පේන විදියට මම සරලව පැහැදිලි කරන්නම් උඩ දෙක මොකක්ද සහ ට්‍රේඩ් ටික සක්සස් කරගත්තේ කොහොමද කියලා. ඉතින් මාත් මේ ඇඩ්වාන්ස් ක්‍රමය මාත් තව පුරුදු වෙන ගමන් තියෙන්නේ. ඉතින් ඒක නිසා හරියටම වැඩ ටික සකස් කරගන්නකම් ඩෙමොන්ස්ට්‍රේෂන් එකේ තමයි ට්‍රේඩ් එන්ට්‍රි ගන්නෙ. ඉතින් ඒ ටික අරගන්න විදිය සහ ඊට අදාළව ට්‍රේඩ් අරගෙන කොහොමද ප්‍රොෆිට් ගන්න කියලා තමයි ඔයගොල්ලන්ට මේ පුළුවන් විදියට වීඩියෝ අරන් එන්න හදන්නේ. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මේවා රියල් එකේ ප්‍රූෆ් එක ඉස්සරහට තව මාස දෙකකින් හෝ සමහර විට මාසෙකින් වෙන්නත් පුළුවන්. ඉස්සරහට අපි මේ වැඩ ටික රියල් account එකේම ට්‍රේඩ් ගත්ත විදිය ඔයාලට පෙන්වන්නම් සහ සක්සස් එක කොහොමද වැඩි කරගත්තේ සහ ඔයාලා වෙනුවෙන් අපිට කරන්න පුළුවන් දේ මොකක්ද කියලා ඉස්සරහට වීඩියෝ වලින් අරන් එන්න. ඉතින් ඒක නිසා channel එකත් එක්ක ඉන්න. ඒ වගේම VIP signet group එකට join වෙනවා නම් ඔයාලට join වෙන්න පුළුවන්. pre group එකේ සියලුම update ටික දාලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ යටත් pre group එකේ link එක තියෙනවා. ඔයාලට ගිහිල්ලා pre group එකට ගිහිල්ලා බලන්න පුළුවන් කොහොමද මේ වැඩ ටික උනේ කියලා. right. මම ඉස්සෙල්ලාම ඔයාලන්ට වීඩියෝ එකක් දාන්නම්. වීඩියෝ පොඩි ක්ලිප් එකක් දාන්නම්. මම ට්‍රේඩ් ටික ගත්ත විදිය ගැන. right. ඊට පස්සේ මම දැන් ඔයාලට පෙන්නන්න මේක ඇත්තටම වුණ දේ මොකද්ද කියලා ඔයාලා රීටේල් ක්‍රමයට බලනකොට. right. ඉතින් මේකෙදි මෙන්න මෙහෙම දෙයක් තමයි මම කරේ. ඔයාලා දකින්නේ දැන් වීඩියෝ එකේ මම ට්‍රේඩ් ටික සක්සස් කරගත්තේ කොහොමද කියලා. right. ඉතින් මෙතනදී මම මෙන්න මේ වගේ දෙයක් තමයි දැන් ඔයාලට පෙන්නන්න යන්නේ. ඉතින් මෙන්න මේ වගේ හොඳ strong area එකක් තියෙනවා. right. ඉතින් සාමාන්‍ය කෙනෙකුට මේක පේන්නේ නැහැ මෙතන. මේ 1 minute එකෙන් JPY USD එකේ මේ අද මේ live market එක trading view එකේ. ඉතින් මෙතනදී සාමාන්‍ය කෙනෙකුට පේන්නේ මෙන්න මේ දේ. මෙන්න මෙතන තියෙන මෙහෙම pattern එකක්. right. ඉතින් මේකට අපි chart pattern වලින් කිව්වොත් head and shoulder pattern එකේ reversal එකක් තමයි මෙතන තියෙන්නේ. මීට වඩා advanced කතන්දරයක් මෙතන තියෙනවා. ඒක ඔයාලට තාම මම කියලා දීලා නැහැ. අපි ඉස්සරහට වීඩියෝ සෙෂන් වලින් ඒ ටික අරන් එනවා. ඉතින් ඒකින්ද trade entry ගන්න හැටි මේ ඔයාලට කියන්නේ. මෙන්න මෙතනින් සාමාන්‍ය ඔයාලා දන්න දේ තමයි මේ මම කියලා දෙන්නේ. ඉතින් මේ trade entry මෙන්න මෙතනින් head and shoulder pattern එක හැදුනා. මේක තමයි neckline එක විදියට අපි ගන්න. right. ඉතින් neckline එක විදියට මේක ගත්තම මම ඔයාලට මෙතන neckline කියලා දාන්න. මේට උඩින් ටිකක් තමයි neckline එක එන්නේ. right. හරිනම් neckline එක එන්නේ මෙන්න මෙතන. right. ඔන්නත. අර ඊට වඩා ඇඩ්වාන්ස් ක්‍රමයක් දන්න හින්දා තමයි මම මේ විදිහට මේක කරේ. ඉතින් මෙන්න මෙහෙම තමයි ඔයා එන්ට්‍රි එකක් ගන්නවා නම් එන්ට්‍රි එක ගන්න ඕන. right. මෙන්න මේ වගේ එන්ට්‍රි ගන්න. ඔහම ස්ටොප් ලොස් එක තියෙන මෙන්න මේ තරමට විතර. සමහර මම දන්න නිසා මට ඕන නම් තව ගොඩක් මෙන්න මේ වගේ තරමට තියන්න පුළුවන්. ස්ටොප් ලොස් එක ගොඩක් මාඩුවේ. ඉතින් මෙතන මේ සක්සස් වෙච්ච හින්දා කියනව නෙවෙයි. මෙතන හරි කෙනෙක් දන්නවා. මෙතන
ස්ටොප් ලොස් එක තියන්න ඕන මට්ටම. ඉතින් ඒ විදිහට තියලා තමයි මම ඔයාලට කිව්වේ ඔයා රීටේල් කෙනෙක් වගේ තියනවා නම් මෙන්න මේ වගේ තමයි ස්ටොප් ලොස් එක තියන්නේ. රයිට්. එතකොට අර පේනවා ඇති පළවෙනි ටාගට් පොයින්ට් එක විදිහට අපි මේක ගන්නවා. දෙවෙනි ටාගට් පොයින්ට් එක විදිහට තමයි මේක ගන්නෙ. ඉතින් ඔයාලට පේනවා ඇති පළවෙනි ටාගට් පොයින්ට් එක ඇචීව් කළා. දැන් මාකට් එක උඩ පැත්තට බ්‍රේක් වෙනවා. ඉතින් මම ඔයාලට ට්‍රේඩ් එකත් පෙන්නන්න. MT4 එක මම right හරි මෙන්න මෙහෙම තමයි ඔයාලා දකින්න ඇති ට්‍රේඩ් එන්ට්‍රි එක කොහොමද තිබුණේ කියලා. දැන් ඔයාලට පේනවා ඇති මේ අද ට්‍රේඩ් එක මේ පල්ලෙහාට එන්න මේ තියෙන්නේ GBP USD ට්‍රේඩ් එකෙන් ඩොලර් 44.8 බිංදුවක් ඇවිල්ලා තියෙනවා. right. ඉතින් මේ මෙතන ටාගට් පොයින්ට් එක 1 එක ඇචීව් කරලා ඊට කලින් මේකේ ඊට වඩා ටාගට් පොයින්ට් එක ඇචීව් කරලා ගන්න පුළුවන් විදිහට තමයි අරගෙන තියෙන්නේ. ඉතින් ওই විදිහට තමයි මේකේ මේව කරලා තියෙන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නන්න ඊළඟ මේ මේක අනිත් එක තමයි USD JPY කියන එක. මෙන්න මේක මේකෙත් මෙන්න මේ වගේ රිස්ක් රේටියෝ එකක් තමයි මම තිබ්බේ. ඉතින් මෙතනදී මෙන්න මේ වගේ දෙයක් වුණා. ඉතින් ඒක සාමාන්‍ය රීටේල් කෙනෙකුට දලා දසක් ගන්න අමාරුයි මෙතන තියෙන පැටර්න් එක මොකක්ද කියලා. මේක ඇඩ්වාන්ස් මොඩල් එකට තමයි ගත්තේ මම. ඉතින් මේකෙත් අර ඔයාලට පේන දුර තියෙන පේන දේ පෙන්නන්නම රීටේල් කෙනෙකුට මෙතනක් තියෙනවා මෙන්න මේ වගේ head and shoulder pattern එකට සමාන pattern එක. right. ඉතින් ඔයාලා රීටේල් විදියට හිතන හින්දා තමයි මම මේ විදියට කිව්වේ. ඊට වඩා ඇඩ්වාන්ස් කතාවක් මෙතන තියෙනවා. මම මේ ටාගට් පොයින්ට් 1 එක මේ හරියට ගෙනාවේ. ඉතින් ස්ටොප් ලොස් එක ගන්න බෑ නැති මම තියපු මට්ටම. ඉතින් එහෙම තමයි මේකේ ඇචීව් කරගත්තේ. ඒකෙත් මම 0.5න් ට්‍රේඩ් එන්ට්‍රි ගත්තේ. මෙන්න මේක ඩොලර් 58.45ක් ඇවිල්ලා තියෙනවා ඒකේ. ඉතින් ඊයේ රේට් එකක් ඔයාලා දකින්න ඇති 0.5න් ගත්ත එකේ ඩොලර් 49ක් ආවා මම හිතන්නේ. ඉතින් ඒ වගේ ටිකක් හොඳ රිස්ක් රිවෝඩ් එකක් තියෙන විදියට තමයි දැන් ට්‍රේඩ් කරන්න යන්නේ. ඉතින් ඔයාලට පේනවානේ මේ ඩිපොසිට් එක ඩිපොසිට් එක කරලා තියෙන්නේ 9.27 right ඩොලර් 200. ඉතින් අද 30 වෙනිදා මේ වෙනකොට 100ට ප්‍රොෆිට් එකක් ඇචීව් කරගෙන තියෙනවා. ඉතින් මේක තාම මාත් ටෙස්ටින් යන්නේ. කලින් කිව්වා වගේ ඉතින් මේකෙදි මම මේක හරියටම වැඩ ටික කරගෙන ඔයාලට රියල් එකේ ප්‍රූෆ් එක හම්බෙන ඉස්සරහදී. ඉතින් එතකන් ඔයාලා ටිකක් ඉවසන් ඉන්න මේ වීඩියෝ ටික බලන්න යම් දෙයක් ගන්න අලුත් දෙයක් බලන්න. ඉතින් ඒ වගේ තමයි ඔයාලට මේ පේන දේ මම සාමාන්‍ය විදියට කියලා දුන්නේ. ඇඩ්වාන්ස් ටික ඔයාලට මම වෙනම විදියකට කියලා දෙන්නම්. ඒක තාම හරියට ඩිසයිඩ් කරලා නැහැ. නැති වුණොත් මම ඒක ඉස්සරහදී ඔයාලා දැනුවත් කරන්න මොකක් හරි කොපි ට්‍රේඩින් එකක් හරි මොකක් හරි එහෙම ඔප්ෂන් එකකින් ඔයාලට මේවා කරගන්න. ඉතින් මේකේ දෙවෙනි ටාගට් පොයින්ට් එක තව ගොඩක් පල්ලෙහා තියෙන්නේ. ඉතින් අපේ පළවෙනි ටාගට් ඇචීව්මන්ට් එක අහපු හින්දා දෙවෙනි එකත් ෆිල් කරලා තියෙන්නේ. දෙවෙනි එකත් ෆිල් කරලා තියෙන්නේ. තුන්වෙනි එක තමයි තාම ෆිල් කරලා නැත්තේ. ඔන්න වගේ අපිට දාගන්න පුළුවන් ටාගට් පොයින්ට්. ඉතින් මෙතනින්දී දෙවෙනි ටාගට් පොයින්ට් එකත් ඇචීව් කරලා තියෙනවා. මෙතන පළවෙනි ටාගට් පොයින්ට් එක මෙතනින් ඇචීව් කරලා තියෙනවා. මෙතනින් දෙවෙනි එක මෙතන තුන්වෙනි එක ඔය වගේ අපිට ටාගට් පොයින්ට් ආගෙන ට්‍රේලින් ස්ටොප් එකක් තියාගෙන එහෙම බලන් ඉන්නවා නම් බලාගෙන ඉඳලා වැඩි ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. සාමාන්‍ය මේ වගේ 1 මිනිට් එක ගන්න හින්දා එකට 3 තමයි ලොස් වුණොත් ඩොලර් 10 නම් උදාහරණයක් විදිහට රිවෝඩ් එක තියෙනවා ඩොලර් 30ක්. එතකොට ඔයාට ලොස් වෙච්ච 10ට අමතරව ප්‍රොෆිට් එක ඩොලර් 10ක් තියෙනවා. ඉතින් මෙතනදී මම ඔයාලට පෙන්නන්න මම ගොඩක් රිස්ක් එක අඩු කරගන්න තමයි මේ විදිහට කරේ. මම මුලින් ට්‍රේඩ් එක ගත්තා මේ USD JPY එකේ මේ ඍණ තුනක් තියෙන එක. ඉතින් ඒක මම මෙන්න මෙතනදී ගත්තේ එන්ට්‍රිය. මෙතනදී එන්ට්‍රි ගත්තේ. එතකොට ආයෙ මාකට් එක මූව් වෙලා
මගේ ස්ටොප් ලොස් එකේ හරියටම වැදුණා. ඊට පස්සේ තමයි මම දෙවෙනි එක මෙන්න මෙතනින් අචීව්මන්ට් එක ගත්තේ. ඊට පස්සේ මෙතනින් අර තිබිච්ච සම්පූර්ණ ලොස් එක කවර් කරලා දැන් එතකොට ඔයාලට පේනවා ඇති ඩොලර් 3යි මට ලොස් වුනේ. මම ඊට පස්සේ දන්නවා මාකට් එක අනිවාර්යෙන් ඩවුන් යන්න ඕනේ හින්දා මම මෙතනදී ටිකක් වැඩිපුර මෙතන 0.2කින් ගත්තේ. මෙතන 0.5න් අරගෙන වැඩි ප්‍රොෆිට් එකක් ගත්තා. ඉතින් ඔන්න ඔය වගේ තමයි දැන් අලුත් විදියට අලුත් ක්‍රමයකට හරි ට්‍රේඩින් විදියට කරගෙන යන්නේ. ඉතින් ඔයගොල්ලන්ට තව ඉස්සරහදී මේ වගේ වීඩියෝ බලන්න පුළුවන්. ඔයාලටත් මේ අයිඩියා එකක් ගන්න දෙයක් ඉගෙන ගන්න ඕන හින්දා තමයි මේ වගේ වීඩියෝ එක අරන් ආවේ. නැතුව මට මේ වැඩ පෙන්නන්නවත් එහෙම එකක් නෙවෙයි. අසනීප වෙලා තින්නේ තාම. ඉතින් ඒක නිසා ඔයාලට යමක් දෙන්න ඕන හින්දා තමයි මේ විදියට අරන් ආවේ. ඉතින් ඉස්සරහදී හොඳ වැඩක් කරමු. ඉස්සරහට කට්ටියත් එක්ක එකතු වෙලා අපේ නිකන් එන කොටා ගන්න නෙවෙයි. අපේ වැඩ ටික හරියට කළා ඩොලර් ටික ලංකාවට ගේන්න ගේමක් ගහමු කට්ටිය එක්ක එකතු වෙලා. ඉතින් ඔය විදියට තමයි වැඩ ටික යන්නේ. ඔයාලට අයිඩියා එකක් ගන්න නිසා තමයි මම ඔය විදියට පෙන්නුවේ. රයිට්. ඉතින් ඔයාලට දැන් දාලා හදසක් එන්නේ නැති මොකද්ද කොහොමද වැඩ ටික උනේ කියලා. ඉතින් අපි ඉස්සරහට හොඳ දෙයක් කරගෙන හොඳ විදියට වැඩ ටික කරන්න යමු. එහෙනම් බොහොම ස්තුතියි channel එකත් එක්ක එකතු වෙලා හිටියට සහ ඉස්සරහට channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවට. right. Thank you.